ඔබේ ස්ටාර්ට්අප් අයිඩියා එක ව්‍යාපාරයක් බවට පත් කරගන්න කොච්චර මුදල් ප්‍රමාණයක් අවශ්‍යද? ඒක හොයන විදිය ගැන තමයි අද අපි යුනිකෝර්න් ෆැක්ටරි තුලින් කතා කරන්නේ. අද අපි එකතුලා ඉන්නේ ICT ආයතනයේ ස්පාර්ක්ස් ලැබ් එකේ ඉඳන්. ICT ආයතනයේ ස්පාර්ක්ස් ලැබ් එක තුලින් ව්‍යවසායකින්ට ඔවුන්ගේ වැඩ කරගන්න සියලුම පහසුකම් සමග ස්ථානයක් ලබා දීලා තියෙනවා. ඉතින් ICT ආයතනයට අපෙත් ප්‍රණාමය පුද කරනවා මේ ස්ථානය අපිට ලබා දුන්නට. ඔබ ව්‍යාපාරයක් පටන් ගන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ලොකු තියෙන ප්‍රශ්නයක් තමයි මේ ව්‍යාපාරය පටන් ගන්න කොච්චර ඉනිෂියල් ෆන්ඩ්ස් නැත්නම් ඉනිෂියල් කැපිටල් එකක් අවශ්‍යද කියලා. දැන් මේක කරද්දී වැදගත් වෙන දෙයක් තමයි ඕගොල්ලෝගේ ආයතනයට ආවේනික කොස්ට්ස් නැත්නම් capital requirements මොනවද කියලා identify කරලා බලන එක. ඔයගොල්ලෝ ආයෝජකයෙක් ගාවට යන්න කලින් හරියටම දැනගන්න ඕන කොච්චර ෆන්ඩ්ස් ඔයගොල්ලන්ට අවශ්‍යද කියලා. ඔයගොල්ලන් අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩි මුදලක් නැත්නම් අඩු මුදලක් ලබා ගත්තොත් ඔයගොල්ලන්ගේ ආයතනය පටන් ගද්දී ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. ඔබේ ආයතනය පටන් ගන්න යද්දි වෙන්න පුළුවන් භයානකම දෙයක් තමයි ඔයගොල්ලන්ගේ cash run out වෙන එක. ඒ නිසා හරියට initial capital එක නැත්නම් initial funds plan කිරීම ගොඩක් වැදගත් දෙයක්. අපි initial funds ගැන කතා කරද්දී බොහෝ දුරට අපි අනිවාර්යෙන් කතා කරන්න අවශ්‍යයි company categories දෙකම. ඒ කියන්නේ product companies සහ service companies ගැන. මොකද product companies වලට ආවේනික initial cost තියෙනවා, service companies වලට ආවේනික initial cost තියෙනවා. ඊට පස්සේ මේ දෙකටම පොදු initial costs උත් තියෙනවා. ඉතින් අපි ඒ categories තුන ගැනම කතා කරලා බලමු. දැන් ව්‍යාපාරයක් පටන් ගද්දී අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ආදායමක් නැහැ. ඒ වුණාට මුල් අවධියේ ඉඳන් expenses තියෙනවා. ඒ නිසා හැම දෙයක්ම ඔයගොල්ලන් ගානට forecast කරලා initial cost calculation එක කරන්න අවශ්‍යයි. අපි service companies සහ product companies ගැන කතා කරද්දී ප්‍රධාන වශයෙන් අපි උදාහරණ දෙකක් පාවිච්චි කරමු. product company එකකට අපි උදාහරණයක් ගමු. ඔබ අලුතෙන් hot sauce brand එකක් පටන් ගන්න ඉන්නවා කියලා. කියන්නේ අලුත් විදිහේ sauce එකක්. service business එකට උදාහරණයක් ඇටියට අපි ගමු අලුත් විදිහේ laundry service එකක්. ඒ කියන්නේ අපි හිතමු app එකක් use කරලා ගෙදරටම lorry එකක් ගෙන්නගෙන ඔයගොල්ලන්ගේ clothes එහාට යවලා ඒ laundry services ලබා ගන්න පුළුවන් විදිහ අලුත් එස්ටැබ්ලිෂ්මන්ට් එකක්. දැන් අපි ඉස්සෙල්ලාම කතා කරමු සර්විස් බිස්නස් එකකට ආවේනික ඉනිෂියල් කොස්ට් මොනවද කියලා. ප්‍රධාන වශයෙන් මේ කොස්ට් එක තමයි ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් කොස්ට් එක. ඉනිෂියල් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් කොස්ට් එක. ඒ කියන්නේ ඉස්සෙල්ලාම ඔයගලන්ට ඒ මෂිනරි ඉක්විප්මන්ට් පර්චේස් කරගන්න යන ඒ කොස්ට් එක. අද අපි මේ උදාහරණයක් ගත්තොත් ඔයගලන්ට අනිවාර්යෙන් ඒ ට්‍රාන්ස්පෝර්ටේෂන් වෙහිකල්ස් ඒ කියන්නේ ලොරිස් වගේ දේවල් එතකොට ලොන්ඩරි එකට අවශ්‍ය කරන එක් විදිහේ ඉක්විප්මන්ට් අපි ගත්තොත් washing machines, dryers, irons වගේ දේවල්. ඒ වගේම මේ plant එක නැත්නම් මේ laundry එක setup කරන්න යන cost එක මේ ඔක්කොම අදාළ වෙනවා මේ initial setup cost එකට. අපි මේකට කියනවා infrastructure cost එක කියලා. ඉතින් මේක ඕගොල්ලෝ අනිවාර්යෙන් calculate කරගන්න අවශ්‍යම ඕන දෙයක්. දැන් අපි කතා කරමු product type එකේ businesses වලට ආවේනික costs මොනවද කියලා. ප්‍රධාන වශයෙන් cost දෙකක් තියෙනවා. පළවෙනි cost එක තමයි product development cost එක. අපි ඒකට කියනවා R&D budget කියලා. basically ඒකෙන් අපි අදහස් කරන්නේ ඕගොල්ලෝගේ product එක develop කරන්න නැත්නම් design කරන්න යන ඒ cost එක. අපේ hot sauce එක develop කරද්දී අපි කරන්න ඕන R&D එක තමයි ඒකට ideal materials නැත්නම් ideal ingredients අපි හොයා ගන්න ඕන. ඒ වගේම recipe එකක් අපි ඒක develop කරන්න ඕන. ඒක හදන විදිහ අපි develop කරන්න ඕන. ඒක bottle කරන විදිහ, ඒක package කරන විදිහ, ලේබලින් කරන විදිය ඒ හැමදේම R&D එක කරලා අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. අපි තව උදාහරණයක් ගමුකෝ. අපි කියමු හදන්න යනවා කියලා ඉලෙක්ට්‍රික් බයික් එකක්. ඉතින් ඒ ඉලෙක්ට්‍රික් බයික් එක හදන්න ඒ අවශ්‍ය කරන R&D cost එක තමයි මේ අපි පළවෙනිටම අයිඩෙන්ටිෆයි කරගන්න අවශ්‍ය product type එකේ companies වල. නැත්නම් අපි හිතමු ඕගොල්ලෝ අලුත් විදිහේ app එකක් නිර්මාණය කරන්න යනවා කියලා. අපි කියමු ride hailing app එකක්. ගෙදරටම වාහනයක් ගෙන ගන්න පුළුවන් විදිහේ app එකක්. දැන් මෙතනදිත් ඔයගොල්ලෝ මේ app එක නිර්මාණය කරන්න යම් තාක් cost එකක් යනවා. ඉතින් මේක තමයි අපි product development cost කියලා හඳුන්වා දෙන්නේ. දෙවෙනි cost එක තමයි product business වලට ආවේනික ඔයගොල්ලෝගේ initial inventory එකට යන cost එක. ඒ කියන්නේ මුලින්ම ඔයගොල්ලෝ ආයතනය launch කරන්න කලින් income එකක් නැහැ. ඒ නිසා පළවෙනි stock එක නැත්නම් පළවෙනි inventory එකට ඔයගොල්ලෝ වියදම් කරන්න මුදල් නැහැ. ඒ නිසා මේකත් initial capital එකෙන් අපි cover කරගන්න අවශ්‍යයි. මේක ඔයගොල්ලෝ තීරණය කරන්න ඕන කොච්චර quantity එකක් ඔගොල්ලෝ ඉනිෂියලි ඉන්වෙන්ටරි එකේ මේන්ටේන් කරනවාද කියලා. උදාහරණයක් හැටියට මං කිව්වොත් මට hot sauce 100ක් මම hot sauce 100ක් ඉස්සෙල්ලා මාකට් එකට දානවා. ඒකකට cost එකක් යනවා 500 rupees. එතකොට මම කීයද 50000 rupees
තියාගන්න ඕන මගේ ඉනිෂියල් කැපිටල් එකේ ඉන්වෙන්ටරි කොස්ට් එක හැටියට. දැන් අපි කතා කරමු ප්‍රොඩක්ට් සහ සර්විස් කම්පනීස් දෙකටම පොදු කොස්ට්ස් මොනවද කියලා. පළවෙනි කොස්ට් එක තමයි ඕගොල්ලෝගේ ඉනිෂියල් එක්ස්පෙන්සස්. අපි කලින් වීඩියෝ එකේ P&L ස්ටේට්මන්ට් එකක් හැදුවා. ඒ ස්ටේට්මන්ට් එක බැලුවොත් ඕගොල්ලන්ට පේනවා සාමාන්‍ය මාස 6ක් විතර යනකම් ඕගොල්ලන්ගේ කම්පැනි එකේ රෙවෙනියු එකෙන් ඔක්කොම එක්ස්පෙන්සස් මැනේජ් කරන්න අමාරුයි. ඒ වගේම ඕගොල්ලන්ගේ මේ එක්ස්පෙන්සස් ෆික්ස්ඩ්. මොකද අනිවාර්යෙන් කොච්චර සේල්ස් නැත්තම් රෙවෙනියු එක අඩු වුණත් වැඩි වුණත් එක්ස්පෙන්සස් ඒ විදිහටම තියෙනවා. හදිසියවත් ඕගොල්ලන්ගේ රෙවෙනියු ටාගට්ස් නැත්තම් සේල්ස් ටාගට්ස් ඕගොල්ලන් රීච් කරගන්න බැරි වුණොත් කොහොමද ඕගොල්ලන්ගේ මේ එක්ස්පෙන්සස් මැනේජ් කරගන්නේ? ඒ නිසා ගොඩක් වැදගත් දෙයක් තමයි සාමාන්‍යයෙන් අපි 6 to 12 months cash runway එකක් නැත්තම් 6 to 12 months expenses මේ ඉනිෂියල් ෆන්ඩින් එකට අපි ඇතුල් කරගන්නවා. ඒක සාමාන්‍යයෙන් කම්පැනි එකේ එක්ස්පෙන්සස් හැටියට කොච්චර මාස ප්‍රමාණයක් ඔයගොල්ලන්ට ඇඩ් කරන්න ඕනද කියලා තීරණය කරන්න පුළුවන්. සමහරලාට මාස 3ක එක්ස්පෙන්සස් වෙන්න පුළුවන්. සමහරලාට මම කිව්වා වගේ මාස 6ක් නැත්නම් මාස 12ක් වෙන්නත් පුළුවන්. ඊළඟ එක තමයි ඔයගොල්ලන්ගේ කම්පැනි එක සෙටප් කරන්න යන කොස්ට් එක. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ කම්පැනි රෙජිස්ට්‍රේෂන් බජට් එක. සාමාන්‍යයෙන් දැන් ලංකාවේ ගොඩක් සේවාවන් තියෙනවා. ඔයගොල්ලන්ට බොහොම පොඩි මුදලකින් මේ කම්පැනි රෙජිස්ට්‍රේෂන් එක කරගන්න පුළුවන්. හැබැයි අනිවාර්යෙන් ඒ කොස්ට් එකත් ඔයගොල්ලන් ඇඩ් කරගන්න ඕන ඔයගොල්ලන්ගේ ඉනිෂියල් කැපිටල් කොස්ට් එකට. අන්තිම එක තමයි ඔයගොල්ලන්ගේ ඔෆිස් එකක් සෙටප් කරන්න යන කොස්ට් එක. ඉතින් ඒක සාමාන්‍යයෙන් හැම ව්‍යවසායකයෙක්ම කරන දෙයක් නෙමෙයි. ඉනිෂියලි ඔෆිස් එකක් ඕපන් කරගන්න එක. හැබැයි එහෙම රික්වයර්මන්ට් එකක් තියෙනවා නම් ඒ ඔෆිස් එකේ සෙටප් කොස්ට් එකත් අනිවාර්යෙන් ඉනිෂියල් කොස්ට් එකට ඇඩ් කරගන්න අවශ්‍ය වන දෙයක්. ඉතින් ඔබේ ස්ටාර්ට්අප් එක පටන් ගන්න අවශ්‍ය කරන ඉනිෂියල් කැපිටල් එක කැල්කියුලේට් කරද්දී මෙන්න මේ ෆැක්ටර්ස් ගැන හිතලා බලන්න. ඔයගොල්ලන්ගේ බිස්නස් එකේ ටයිප් එක හැටියට ඔයගොල්ලන්ගේ ඉනිෂියල් කොස්ට් නැත්නම් ඉනිෂියල් කැපිටල් රික්වයර්මන්ට්ස් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අද අපි මේ වීඩියෝ එකේ කතා කරේ ඔයගොල්ලන් අලුත් ස්ටාර්ට්අප් එකක් පටන් ගද්දී ඒකට අවශ්‍ය කරන කැපිටල් එක කොහොමද අයිඩෙන්ටිෆයි කරගන්නේ කියලා. මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ගේන්න අපිට ගොඩක් උදව් කරපු ICTA ආයතනයට අනුබද්ධ Sparks Lab එකටත් ඒ වගේම US Embassy එකට අනුබද්ධ American Center ආයතනයටත් අපේ ප්‍රණාමය පුද කරනවා. ඉතින් දිගටම Unicorn Factory YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.